සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඔන්න ඉතින් අද ගෙනාව ලස්සන පැකේජ් එකක්. ඉතින් බලමුකෝ මේ පැකේජ් එක මම ලස්සනයි කිව්වට ඔයාලටත් ලස්සන වෙන්න ඕනේ. ඉතින් අපි බලමු මේ පැකේජ් එකේ මොනවාද තියෙන ප්ලාන්ට්ස් ටික කියලා. මේ පැකේජ් එකට ඉස්සෙල්ලාම තියෙනවා මෙන්න මේ මනි ප්ලෑෂ් ප්ලාන්ට් එක. ඉතින් මේක අඩියකට වඩා ගොඩක් උසයි. මේ තියෙන්නේ අලුතෙන් පිපුණු මල. මෙන්න මේ විදිහට වටෙන් පැලයකුත් තියෙනවා. මේ බලන්නකෝ. චූටි පැලයක් නෙවෙයි, ටිකක් ලොකු පැලයක් තියෙන්නේ. මෙන්න මේ විදිහට පැලයකුත් එක්ක මෙන්න මේ ලොකු මනි ප්ලෑෂ් ප්ලාන්ට් එක තියෙනවා. දෙවෙනියට තියෙනවා මෙන්න මේ මල් දෙකක් එක්ක පෙලිසිටා ප්ලාන්ට් එක. එයාවත් කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ පෙලිසිටා ප්ලාන්ට් එක. තුන්වෙනියට තියෙනවා මල් හතරයි කැකුලක් එක්ක ජෝලි ප්ලාන්ට් එකක්. මේ තියෙන්නේ අලුත් මල. මෙන්න මේ විදිහට මල් හතරයි කැකුලක් එක්ක තියෙන මෙන්න මේ ජෝලි ප්ලාන්ට් එක තියෙනවා තුන්වෙනියට මේ පැකේජ් එකට. එයත් ගොඩක් උසයි, අඩියකට වඩා උසයි. මේ බලන්නකො මෙන්න මේ ජෝලි ප්ලාන්ට් එක මනි ප්ලෑෂ් ප්ලාන්ට් එකත් එක්ක මෙන්න මේ ෆෙලිසිටා ප්ලාන්ට් එක. ඉතින් මේ ප්ලාන්ට් තුනේ පැකේජ් එක ඔයාලට ගන්න පුළුවන් 3800කට. මේ පැකේජ් එක වාසියි කියලා හිතෙනවා නම් ඔයාලා ගෙවන ගානට මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඕඩර් කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.